hari. Dan mama dah kini yata artawadi Sri Lanka wadamai. Lanka wadah dahosa kata hampir pelikar rogi pramana hatta awak nam. Eking govi govi mahaturu inna ma panahaga dahasan pramana. Anit katiye govi mahaturu ngi lamai ngi lamai. Daru. Tukar api api wedi hitiot maragan api daru ut maragan yang agama negara mai. Mama meyudir hitagan ada metenah kata keran. Eka damai me atta kata. Hebei kapit nawatan puluang, api kumpura kita dana ame rupiah dahat dah kita re wasa wisa, ikka kumpura kita. Itulah langkah kumpura kira wisida laksh asal pramana ikwaga kerana apa? Langkah wedi purun puran kumpura tiga tiga kuna malay district ke, puran kumpura akra dahat ter dahat tino. Ilang kita mulati u district akra dahat un dahat tino. Kalau ter district ke tino akra pan daska, gar me sabab tuan bangi me. Kole denna mata me koshkara matyanchin eku kole den man den mama yana rasim walata mata katha karama mama yanawa ithin mokada naththam egolu hari naha ne egolu mata katha karanne mokhari aramunak athuwa attama ape rate hemoma ithama honda aramunakata yanne eke mama dakina awula thamai eka kriyaatmaka kirimeedi tawa aramunak yavilla eka ohoma balawima eka ekak etakota giyama magen ahanawa Api me para puran kumuru akar pamsia karan plan kala din mama dai yanne me lankawa ma eka kanmen karanna api hemogema athule thiyena eliyata enno oni shaktimath deyak e thamai me ape ayyala denna sinduwen kiwe apita sinduwa kiyaddi nikan nakilla kiyanna one kala hangimak awane da ayyak ki awa neda ඒක තමයි අපිට ඕනි ක්‍රම. එතකොට කලාව කොතරම් දියුණු රටක්ද අපේ රට? ඒ දාස්ලේ ඇඳපු චිත්‍ර අදටත් තියෙන. ඒ සූක්ෂම බුද්ධිය ඒ අපේ රටේ මිනිසුන්ට කොහොමද ආවේ? ආහාරින්ද? කෑමින්ද? Not short eats. කෙටි ආහාර කියලා ගල් ලංකාවේ නැහැ. කැවුම් තියෙනවා කැවුම්. කෙටි ආහාරයක් කැවුම්. කැවුම් කියන්නේ කෙටි ආහාරයක්. යුද්ධෙදී Italia kedua nama Italia galau-galau dah lah, me kau mak kondo kau mak kebaga teratak mek. Then desi sahal warga tino kia tu tundah. Then desi sahal warga ekwara kare kapu kati ponda katusan. Hari, bohong istuti, bohong istuti. Hengi muntah kila hal warga tino. Muka tu nama? Hengi muntah. Idul Fitri mana dah no? Gawon Idul Fitri mana? Eke thanda hangin awa? Hangi muttang sahal warga kala, pedro te enakote, eke dera hamine hangin awa kila. Eke thamai at, ape rate tiena mutu manikam kila hal warga. Muka tiene? Mutu manikam. Dan mutu manikam kene mutu wagi manikya wagi sahal warga. Eke kala tiene eda usul. Raja Varunge birinda orang, ekennek ni. Apa yang walaupun beraja orang, pariwara istri tuhnsi, ay, apa yang kami istri pura. Kala tini monwad, hangi muda. Itu raja ni orang kaya, kaya monwad, mutu manik. Dan apa yang itu dia monwad kaya, sama orang hati kandar netu. Api adde udah kahana deh, api dawal ahar aja dah kau, api syarid abyantre kia kahari, jadi boh same balapan awam itu ada ayak ke, ekat sama at, then api siya aurdu anuai, api kiriya mage akka aurdu anuatai, lama itu dah dunai, itu api kiriya mage akka ke amma, api kiriya mage amma, lama itu dah hatrai, aurdu ekasih dah ya. Terapai tata urdu panahai mangi tera. Ekaya ka. Eter taman ke atul inna me gawron idual betumani Sanjeev aye me taman eliete pain no ni ekkene. Hebe ape atuling ega kriyatma kiran ubisse. Khova karan dulu ande meirate. Ani malayom role se kahamban takkale an. Eka taman atte yatarte. Hebei, sunya tarite muka, ikka panatni, hatetak kegelam erun. Keranda biar nai, ti monoa keranda. Apa lamia ada dengen suhun dah hal dika kane kahapan ikutir kini lamia ada dengen.
අපේ මේ අත්තර මේ අසනීප වුණා මේ අපිට දික් වී ටිකක් ගන්න පුළුවන් ඒ අලුත් බඳ ජෝඩුවක් ඉන්නවා හැංගි මුත්තන් ටිකක් ගන්න පුළුවන් හරි මොකද දැන් මාගේ අරමුණ තමයි සෑම ගෙදරකම ඒකදේශික සිංහල කාබනික ආහාර වේලක් ඉදෙනවා දැකීම මේ අපේ විදුහල්පතිතුමනි ඒක හරි අපූර්ව අත්දැකීමක් විශේෂයෙන්ම දැන් අපේ අම්මලා වැඩිහිටිය සීලු දෙනාම දන්නවා දැන් ඒ දවස්වල තිබුණා දික්වි මාවි සුදු හි නැටි වෙද හි නැටි කළු හි නැටි එතකොට දික්වි සහ මේ වගේ වර්ග 3000ක විතර ප්‍රමාණයක් තිබෙනවා ඒ වුණාට වර්තමාන ශ්‍රී ලංකාව තුල මේ පසුගිය කාලෙදී මෙට්‍රික් ටන් 6000ක් පාකිස්තානෙන් ගේනවා දැන් මම කතා කරලා බලුවම් පාකිස්තානෙ ඉන්න මගේ යාළුවන්ට ඒවා ඒ රටේ මිනිස්සුවත් කන්නේ නැහැ දැන් මම ඇත්තටම කියන්න කනගාටුයි සමහරට ඒක පරිභෝජනය කරනවා ඇති මම පාකිස්තාන හිටියේ නැහැ නමුත් දැන් එයා කිව්වට පස්සේ ඒ රටේ ගොඩාක් අපේ රටට සාපේක්ෂව විශාල ප්‍රමාණයක් මේ අභ්‍යන්තර ශරීරයේ ලෙඩ තියෙන කට්ටිය තමයි ඉන්නේ දැන් මේ ලෝකේ තියෙනවා යථාර්ථය කියලා එකක් තියෙනවා අති යථාර්ථය කියලා එකක් තියෙනවා ශුන්‍ය යථාර්ථය කියලා එකක් තියෙනවා දැන් යථාර්ථය තමයි ගෞරවනීය විදුහල්පතිතුමනි මේ මොහොතේ අක්කා කිව්වා වගේ දැන් මේ සිංහ රාජ්‍යයේදී මේ ලී මෝලකට එතකොට මේ පරිසරයේ විනාශය විල්පත්තු ඇක්ක හෙක්ටයාර අක්කර 3200ක් වගේ ප්‍රමාණයක් කපලා තියෙනවා පරිවාර වනාන්තරේ. ඒක දැන් අපි මෙහි ඉඳලා යනකොට මේ හුඟක් දෙපැත්තේ පේනවා. ඒ වගේම ශ්‍රී ලංකාවේ හුඟක් තැන්වල මේ අපි දැන් මෙහෙම දෙයක්ත් තියෙනවා. හැබැයි හිතන තරම් යකා කළුත් නැහැ. අපේ රටේ අපි රිදවන්න තමයි මේ හැමදේම කරන්නේ. දැන් විශේෂයෙන්ම අපි දැන් කෑම කන වෙලාවට විශේෂයෙන්ම මම දුක හිතන කිසිම දෙයක් කියන්නේ නැහැ. දැන් ලංකාවේ ප්‍රවෘත්ති බලන්න ගොම් මේ තාත්තේ මේ ගෞරවනීය අයියාගේ දැන් ලංකාවේ ප්‍රවෘත්ති උදේ ඔන්න 6 ඉඳලා 7 වෙනකන් යනවා දවසේ ප්‍රවෘත්ති පත්තරේ කතාව හරි අපූර්වට කියන්නේ පුදුමාකාර නරක දේවල් සභාපතිතුමා ඊට පස්සේ ලන්ච් ටයිම් නිවුස් කියලා යන්නේ මොනවද මේ හැපැත්තේ කහවද්දී දිනියෙක්ගේ මරණය එතකොට හවස ප්‍රවෘත්ති රෑ 7ට යන්නේ මේ ඔක්කගේම එකතුවක් අක්කේ එතකොට දැන් අපි උයලා කෑම ගන්න ඔය වෙලාවටනේ රෑ 9ට ගන්නේ අපේ මේ අයියලා ගෙදර ඇවිල්ලා රෑ 9ට මොනවද යන්නේ ප්‍රවෘත්ති අර ටිකේම පොඩි කෑල්ලක් එනවා රස කර කර මේකප් ඇඳලා ලස්සන අක්ක කෙනෙක් අයිය කෙනෙක් කියනවා හැබැයි කියන්නේ ජීවිතේට අහන්න බැරි ප්‍රවෘත්තියක් හැබැයි අපි ඒ වෙලාවට තමයි කෑම කන්නේ ඒක තමයි යථාර්ථය ඒතර අති යථාර්ථය මොකද්ද අති යථාර්ථය තමයි කෑම කනකොට ටීවී බලන්න එපා කියන එක නිවුස් යනකොට කෑම කොහොමත් කන්න එපා කියන එක තමයි මම නම් සමීක්ෂණයකින් හොයාගත්තේ මොකද ඒක අපිට ඔහම ඇහෙනකොට අපි කනකොට අපේ ලේට් එක පිච්ච. ඊට පස්සේ කේන්තිකින් ඩක් කරලා නිදා ගන්න. පස්සේ උදේ ඇහැරලා ආයි අපි ආයෙ අර නිවුස් එකනම එනවා. දැන් එතකොට මම කවුද? දැන් අක්කා කිව්වා තමන් වෙනස් කරගන්න එක තමයි ලොකුම අභියෝගය කියලා. මේමයි මගේ ඇත්තටම මම කියන්නම් ඒ අති යථාර්ථය කියන්නේ මොකක්ද කියලා. ගෞරවනීය හිටපු නියෝජ්‍ය විදුහල්පතිතුමියනි අපිට මේ මූණ දෙන්න තියෙන දේ නරකයි හෝ හොඳයි කියලා අපි දන්නවා. හැබැයි අපිට මේ යන මොහොත මේ යන කාලේ ආයි ගන්න බෑ. අපි කරන්නේ eco living good living in Sri Lanka. හැබැයි අපිට බොන්න වෙන්නේ ප්ලාස්ටික් බෝතල් එක වතුර. අපිට හන්න වෙන්නේ take away රබර් බෑන්ඩ් එකක් දාපු මේ කාඩ්බෝඩ් මේ එකක ඔද්දපු මහලු පාන් කෙටිපු රෝල්ස් ඒක තමයි අදි යථාර්ථය. එතකොට ශුන්‍ය යථාර්ථය මොකක්ද? ඔන්න ඕක තමයි අපි නොදන්න කාරණාව. අපි හැමෝම අපගේ වැඩිහිටියෝ මේ භූමියෙන් දැන් නැහැ කියලා අපි දන්නවා. අපිත් දවසක නැති වෙනවා කියලා අපි දන්නවා. හැබැයි අම්මේ තාත්තේ අද අපි ওই කාලා දාපු මේ ප්ලාස්ටික් වතුර බෝතලේ තා අවුරුදු 200ක් ගියත් අපිට ඒක ශුන්‍ය කරගන්න පුළුවන්. හැබැයි අපිට ඒක නිවැරදි ලෙස කලපනාකරණය කරලා අපිට ඒක නැති කරගන්න පුළුවන්. හැබැයි අපිට නොතීරණ දේ තමයි අපිට ওই වතුර බෝතලයක් දක්වා ගේන්න, ওই ප්ලාස්ටික් වතුර බෝතලයක් දක්වා ගේන්න ওই කම්පැනිය කොච්චර මේ කට්ටක් කණ්ඩද මේ රටේ. අපි එහෙම හිතනවා. හැබැයි ඇත්තම දේ මොකද්ද? අපිට තියෙන ස්වභාවික වතුර පාර නැති කරලා අපිට හම්බ වෙන වතුර බෝතලයක්. ඒක තමයි ශුන්‍ය යථාර්ථය. අපි දකින්න හැබැයි අපිට හැඟෙන හැබැයි අපි අනේ කමන්නේ.
අතෑරලා දානවා.